coin market cap එක මේ මොහොතේ බැලුවොත් 1.58% up power පෙන්වනවා. global crypto market cap එක නැවතත් 1.2 trillion reach වෙලා තියෙනවා. Bitcoin price එක almost 31,920.75% up. Ethereum close to 1% up, almost 1,989 ඉන්නවා මේ මොහොත වෙනකොට. ඊට පස්සේ BNB 2% up. අද දවසේ අපි බැලුවොත් top gainers අතරේ මේ පැය 24 eCash ඉන්නවා නැත්නම් XCC අංක එක 56% up. eCash අපි chart එක බැලුවොත් XCC මේ තියෙන්නේ price recovery එක මෙවර ආපු lowest price එකද මෙවර ආපු daily chart එක අපි weekly ගත්තොත් මෙවර ආපු lowest price එක reach කරේ සත XCC 7.417 මේ වෙනකොට bottom එකෙන් already පිටත් වෙලා තියෙන බව දවස් දෙකක් ඇතුළත අර සති ගානක මේ weekly chart එක දවස් දෙකක් ඇතුළත මාස 3ක විතර loss එක recover කරලා තියෙන බව පේන තියෙන chart එක බලපුවම eCash නැත්නම් XCC මේ bounce එකට හේතුව තමයි වදන්න Bitcoin Cash. Bitcoin Cash කියන්නේ මෙතන Bitcoin Cash වලට news එකක් තියෙනවා. ඒක තමයි Bitcoin Cash කියන්නේ Bitcoin වල spin off එකක් නැත්නම් hard fork එකක්. ඒතර Bitcoin Cash 33% up වුණා EDX exchange එකේ listing එකත් එක්ක. EDX එක දන්නවා institutional traders ලටම හදපු Wall Street Fidelity Citadel Charles Schwab කියන බැංකු ටික එකතු වෙලා හදපු අලුත්ම exchange එක. ඒකේ list වුණා Bitcoin Cash. මේ තියෙන bubbles වල XCC එකට අල්ලපු එක. එතකොට Bitcoin Cash 27.5% up අර listing news එකත් එක්ක. එතකොට Bitcoin Cash එතකොට XCC කියන්නේ Bitcoin Cash වල spin off එකක් නැත්නම් fork එකක්. එතකොට XCC community එක බලාපොරොත්තු වෙනවා Bitcoin Cash එකේ මේ performance එක EDX listing එකත් එක්ක ගන්න performance එක XCC එකටත් ඒකේ support එක ලැබේවි community support එක කියලා ඒ බලාපොරොත්තුෙන් XCC bounce වෙනවා. එතකොට Bitcoin move වෙනකොට Bitcoin Cash move වෙනවා, Bitcoin Cash move වෙනකොට XCC move වෙනවා. මේවා connected. ඉතින් මේ නිසා තමයි මේ EDX listing එක නිසා දවසේ Bitcoin Cash උත් up, ඒ වගේම XCC up 30% plus වෙනකොට price එක already move වෙලා තියෙනවා. තවත් නිවුස් එකක් මේ ගැන කතා බහ මාකට් එකේ ගියා. නමුත් ඒක සිද්ධ වෙලා තිබුණේ නැහැ. සිද්ධ වෙයි කියලා විශ්වාසයක් තිබුණා. දැන් already මේගොල්ලෝ Fidelity බැංකුව America's second largest fund manager 4.5 trillion asset under management තියෙනවා. ඒගොල්ලොත් Bitcoin ETF spot ETF එකකට apply කරන්න දැන් සූදානම් බව මේ වාර්තාව කියනවා. Fidelity Investments is preparing to submit an application for a spot Bitcoin exchange traded fund following the footsteps of fellow asset manager BlackRock. ඉතින් BlackRock තමයි ඉස්සෙල්ලාම නෙමෙයි මේ මෑතක දාපු ලොකුම ඉන්ස්ටිටියුෂන් එක BlackRock. ඊට කලින් ගොඩක් දෙනා දාලා තිබ්බා, රිජෙක්ට් වෙලා තිබ්බා. දැන් BlackRock උත් දැම්ම රිජෙක්ට් වෙච්ච අය රීඇප්ලයි කරා. ARK ඉන්වෙස්ට්මන්ට් වගේ දාපු අය ඒ චේන්ජස් BlackRock එකේ වගේම කරලා හදලා ආයෙත් රීඇප්ලයි කරා. දැන් Fidelity අලුත්ම ඇප්ලිකේෂන් එක මේ චේන්ජස් එක එක්කෙනෙකුට දීලා අනිත් අයට නොදී ඉන්න බෑ. දෙනවා නම් මේ සියල්ලටම spot Bitcoin ETF applications දෙන්න සිද්ධ වෙනවා. Immortal කියන crypto analyst Ethereum ගැන අලුත්ම prediction එකක් දෙනවා. කියනවා 2019 Bitcoin $6,000 අවට consolidate වෙනකොට තිබ්බ chart pattern එකම මේ වෙනකොට Ethereum වල perform වෙමින් තියෙනවා. Bitcoin follow කරොත් Ethereum පැහැදිලිවම price explosion එකකට ඉතාම ආසන්න බව මෙන්න මේ chart එක මේ පේන්නේ Coinbase එකේ 3-day chart එක Ethereum වල. මම හිතනවා මේක පැහැදිලිව පේනවා කියලා. මේ දැන් ඉන්න price level එක මේක Bitcoin වල 2019 මේ price මේ wedge formation එක වගේම දැන් Ethereum මේක forming තියෙනවා. එහෙම වුණොත් price explosion එකක ඉතාම ළඟ බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. Crypto Fear and Greed Index එකට අවතින් මේ මොහොතේ extreme explosion එකක් පේන නැහැ. slightly අපි 54 56යි ගිය සතිය ගන්නවත් තාම ඇවිල්ලා නැහැ.
මාකට් හැබැයි බුලිෂ් පොඩි වොරි එකක් තියෙනවා මාකට් එකේ. ඒක තමයි ඊයේ දවසේ ෆෙඩරල් රිසර්ව් චෙයාර්මන්ගේ ස්පීච් එකක් තිබ්බා. වගේම GDP numbers release වුණා. GDP expect කරාට වඩා හොඳ number එකක් පෙන්වුවා 1.3 previous number එක. ඊට පස්සේ මෙවර number එක 2.0. එතකොට GDP growth එකත් එක්ක ඇමරිකාව hard landing එකකට වඩා soft landing එකකට යන්න තියෙන chance එක වැඩි බව long term සඳහන් කරන්න පුළුවන්. ඒ කෙසේ වෙතත් worst number එකක් ඊ දවස් release වුණා. worst number එක තමයි jobless claims ගියවර 2,65,000 මෙවරත් ඒ නම්බර එකම ඒවි කියලා විශ්වාසයක් තිබ්බා. හැබැයි මෙවර 2,39,000. මේක නම් ඒ තරම් හොඳ තත්ත්වයක් නෙමෙයි. jobless claims in US dropped to 4-week low of 239,000. Still no sign of recession. claims අඩු වෙනවා කියන්නේ employment market එක strong කෙනෙක් employment market එක strong නම් inflation control කරන්න ලොකු අපහසුවක් තියෙනවා. මිනිස්සු අතේ සල්ලි ගැවිසෙනවා. එතකොට බාණ්ඩ සහ සේවා සඳහා තියෙන ඉල්ලුම වැඩි වෙනවා. එතකොට මේ claims ඉහළ යන්න ඕන ජෙරෝම් පවල්ගේ ජොබ් එක පහසු කරන්න. දැන් මේකෙන් වෙන්නේ නැවත ජූලි මාසයේ එන rate hike එක ආයමත් 25 basis point වලින් ඉහළ යන්න chance එකක් දැන් ඇවිල්ලා තියෙනවා. 90%කට කිට්ටු chance එකක් තියෙනවා. තව 25 basis point rate hike එකට යන්න ගිය වර පෝස් කරා. නමුත් කැනඩාවේ කරා වගේම එකපාරක් පෝස් කළා. ඊළඟ පාර වැඩි කිරීමේ කැනේඩියන් example එක follow කරන්න ඇමරිකාවට ලොකු chance එකක් තියෙනවා ජූලි 26. අද තාම ජූනි 30. එතකොට මේක තමයි තියෙන risk එක. මේ jobs market එක strong වීම ගැන ගැරට් සොලොවේ පවා සඳහන් කරා. මේ තින්නේ chart එකකුත් දාලා ගැරට් සොලොවේ කියන jobless claims drop sharply. GDP jumps to 2%. This all sets up for another Fed rate hike in July and now at minimum 2 or more this year. Risk of policy error increases the higher rates go. මේ තත්ත්වයට එක rates ඉහළ යාමට ලොකු chance එකක් තියෙනවා. rate ඉහළ ගියපුවම bonds වලට හොඳයි. නමුත් stocks වලට හොඳ නෑ. bonds නගිනවා, stocks වැටෙනවා. එහෙමයි සාමාන්‍යයෙන් බැංකු rates උඩට යනකොට සිද්ධ වෙන්නේ. stocks වැටීම ක්‍රිප්ටෝ වලටත් යම් පසුබෑමකට හේතුවක් වෙන්න පුළුවන් මේ සිදුවීම. ඊයේ දවසේ මොකක් හරි බැංකින් කොන්ෆරන්ස් එකක් මේක ස්පාඤ්ඤුවේ තිබ්බ බැංකින් කොන්ෆරන්ස් එකක් අමතු ෆෙඩරල් චෙයා පවල් කියන FOMC කමියුනිටි එකේ වැඩි දිනෙකගේ මතය තමයි මේ ඉන්ට්‍රස්ට් රේට්ස් තව අපි ඉන්ක්‍රීස් කරා මදි ඉන්ෆ්ලේෂන් එක කන්ට්‍රෝල් කරන්න. ඒ නිසා ඉදිරියේදී තව ඉන්ක්‍රීසස් ආහැකි. වගේම මාකට් ඩයිනමික්ස් නිරන්තරයෙන් මොනිටර් කරනවා. ඒ අනුව තමයි මේ චේන්ජස් වෙන්නේ කියන එක. ඉතින් මේක රේට් හයික් එක පිළිබඳ නැවත අනුතුරු ඇඟවීමක්. මෙන්න මේ නිවුස් දෙකම මාකට් එකට ඒ තරම් හොඳ මදි. මේ මොහොතේ අපි බැලුවොත් ෆියුචර්ස් මාකට් එක හැබැයි පොඩ්ඩක් රිෆ්‍රෙෂ් කරලා බලන්න වෙනවා මේක. මේ මොහොතේ ෆියුචර්ස් මාකට් එක ග්‍රීන් එකට හේතුව අද 2023 පළවෙනි අර්ධයේ අවසාන දවස second quarter එකේ අවසාන දවස. මේ නිසා මේ quarter එකේ අවසාන දවස ජයග්‍රාහී අන්දමින් අවර කරන්න S&P 500 එක බලාපොරොත්තු වෙන බව පේන්න තියෙනවා. ඒකෙම යම් ප්‍රමාණික එක්සයිට්මන්ට් එකක් ක්‍රිප්ටෝ වලටත් ඇවිත් තියෙන බව පේන්න තියෙනවා. ඉතින් මේක තමයි දැනට තත්ත්වයේ නෙගටිව් නිවුස් එක උඩ බීට් කරගෙන පොසිටිව් සෙන්ටිමන්ට් එක දැනට යන බව අපිට පේන්න තියෙනවා. ඊළඟට මේ ඩේලි හොඩල් වාර්තා බලුවොත් කියන සොලානා ආබිට්‍රම් මොනෙරෝ සහ තවත් XRP රයිවල් කෙනෙක් මිනි බ්‍රේක්අවුට්ස් පර්ෆෝම් කරපු බව පහුගිය දිනවල සෙන්ටිමන්ට් අනාවරණය කරා කියලා සඳහන් වෙනවා. මේ XRP රයිවල් තමයි XLM කියන්නේ. එතකොට මේ තියෙන්නේ sentiment chart එක. several altcoins enjoying mini breakouts as last week's Bitcoin profits are being redistributed. ඒ කියන්නේ Bitcoin price එකේ සුළු pullback වීම ඒ profits ටික altcoins වලට යාමක් විදිහටයි market එක සලකන්නේ. ඒ කියපු altcoins සම Bitcoin profits ගියපු altcoin mainly Solana, ඊට පස්සේ Monero, Arbitrum සහ XLM බව තමයි මේ වාර්තාවේ XLM කියන්නේ Stellar තමයි මේ වාර්තාවේ සඳහන් වෙන්නේ. ඒ වගේම whales-ලා මේ වෙනකොට active බවක් පේනවා. altcoin whales are having one of the most active days of the year 2023. aggressive දින ගණනාව මේ ගත කරමින් ඉන්නේ. ඒකේ අතරේ
මෙන්න මේවා තමයි හොඳ නිවුස්. ඕගලන්ට ස්විං ට්‍රේඩ් කරනවා නම් එහෙම නැත්නම් ලොන්ග් ටර්ම් හෝල්ඩ් කරනවා නම් කමෙන්ට්ස් දාලා මගෙන් අහනවා ලොන්ග් ටර්ම් යන්න හොඳ altcoins මොනවද කියලා. මෙතන බැලුමට හොඳ ඒවා කීපයක්ම පේනවා. matic පෙන්නනවා. render token මම personally කැමති altcoin එකක්. ocean protocol කියන්නේ AI based altcoin එකක්. එතකොට whalesලා render token ගත්ත බව පේනවා. Woo network ගත්ත බව පේනවා. ocean protocol, matic, curve, මේ DeFi protocols ආවේ. චිලිස් ගැන මගේ විශේෂ පැහැදීමක් නැහැ. නමුත් whalesලා අරන් තිනවා. ඉතින් අපි personal පැහැදීමට වඩා whales පැත්ත හිට ගන්න එක තමයි වාසිය තියෙන්නේ. ඊට පස්සේ USDT වලට සල්ලි ගෙනල්ලා තිනවා. ඒ ගේන්නේ ඉතින් altcoin ගන්න අවශ්‍ය නිසා. ඊළඟට තව මොනවද? මේ ටික තමයි mainly තියෙන්නේ. ඉතින් මේ whale activities ඒ වගේම breakout තුනේවා තියෙනවා. Solana, Monero, Arbitrum සහ XLM. මෙතනම තියෙනවා හොඳ altcoins කීපයක්. ඕගලන්ට අවධානය යොමු කරනවා. නම් මතක තියාගන්න වීඩියෝ එකේ කතා කරන දේවල් financial advice නෙවෙයි. මම license financial advice කෙනෙක් නෙවෙයි. වාගේ own research කරන්න අමතක කරන්න එපා. එනනේ ටික බලමු.